සුබ දවසක් ඔයාලා හැම දිනෙකටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා ශාන්ට් KLK YouTube channel එකෙන් ගෙන දෙවෙනි වීඩියෝ එකට. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද ඔයාලගේ PC එකෙන් Zoom package එක use කරලා unlimited free internet යන්න කියලා. ඉතින් අපි වැඩි කතා නැතුව යමු අද වීඩියෝ එකට. दिन वीडियो के යන කලින් හැමෝටම මතක් කරනවා අපි subscribe කළේ නැත්නම් මේ දැම්ම subscribe කරලා එකතු වෙන්න tech videos වගේම computer සම්බන්ධ හැම දෙයක් ගැනම දැනගන්න. ඉතින් ඔයාලට PC එකෙන් unlimited free internet යන්න ඕන නම් ඔයාලට Zoom package එක active කරපු connection එකක් අවශ්‍ය වෙනවා. ඉතින් ඔයාලට YouTube, Facebook, WhatsApp වගේම package එක use කරන්න පුළුවන්. ඒත් හොඳ speed connection එකක් ගන්න ඕන නම් ඔයාලට සිද්ධ වෙනවා Zoom package එක use කරන්න. ඉතින් මම use කරන්නේ SLT Mobitel එකේ Meet Lite Zoom package එක. ඉතින් ඔයාලට පුළුවන් dialog Zoom package එක use කරන්න. ඒ වගේම Mobitel එකේ Zoom package එක උනත් use කරන්න. ඉතින් ඔයාලට unlimited free internet යන Zoom package එක වගේම ඔයාලට software එකක් සහ SSH account එකක් අවශ්‍ය වෙනවා. ඉතින් software එකේ නම තමයි TCP over SSL. ඉතින් ඔයාලට මේ software එක download කරගන්න direct link එක ඔයාලට description එකේ හරි පළවෙනි comment එකේ හරි බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ download button එක click කරලා ඔයාලට direct මේ software එක download කරගන්න. ඉතින් ඔයාලට software එක download කරගත්තට පස්සේ ඔයාලට සිද්ධ වෙනවා SSH account එකක් හදාගන්න. ඉතින් SSH account හදාගන්න ඔයාලට ගොඩක් website තියෙනවා. ඉතින් මම recommend කරන website එක තමයි Speed SSH කියන website එක. ඉතින් ඔයාලට මේකෙන් පුළුවන් premium fast SSH account නොමිලේම create කරගන්න. ඉතින් අපිට මේ වෙබ්සයිට් එකේ පල්ලෙහාට ආවට පස්සේ බලා ගන්න පුළුවන් වෙනවා අපිට මේ SSH account එක හදන්න අපිට plan එකක් select කරගන්න වෙනවා. ඉතින් අපි select කරන plan එක තමයි මේ SSL TSL monthly කියන මාසයකට අවශ්‍ය plan එක. ඉතින් ඔයාලට පුළුවන් මෙතන select කරගන්න. ඉතින් select කරාට පස්සේ අපිට අලුත් website එකකට redirect වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ website එකේ පල්ලෙහාට ගියාට පස්සේ server එකක් තෝරගන්න. ඉතින් අපිට speed connection එකකින් යන්න ඕන අපිට සිද්ධ වෙනවා සිංගප්පූරු servers තෝරගන්න. ඉතින් මම මෙතන සිංගප්පූරු 1 කියන server එක තෝරගන්නවා. අපිට පුළුවන් username password දීලා account එකක් create කරගන්න. ඉතින් ඔයාලට මේ විදිහට තමයි account එක create වෙන්නේ. ඉතින් අපිට පුළුවන් මේ username password එක සහ host IP කියන section ටික copy කරගන්න. ඉතින් SSH account එක create කරගෙන username password copy කරගත්තට පස්සේ අපිට පුළුවන් අපි download කරගත්ත software එක open කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් software එක උඩ right click කරලා run as administrator දෙන්න මතක ඇතුව. ඉතින් run as administrator දුන්නාට පස්සේ එන window එකෙන් yes කරන්න. ඉතින් ඔයාලට මේ විදිහට තමයි software එකේ interface එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් SSH profile icon එක උඩ click කරලා ඔයාලට full interface එක ලබා ගන්න. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලා copy කරගත්ත server එකේ address එක ඒ වගේම username එක ඒ වගේම password එක මේ SSH profile එකට ලබා දීලා fill කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙතන active SSH button එක on කරලා host විදියට ඔයාලගේ server එකේ address එකත් login විදියට ඔයාලගේ username එකත් ඒ වගේම ඔයාලා copy කරගත්ත password එකත් ලබා දෙන්න. ඒ වගේම SNI host විදියට zoom.us ලබා දීලා ඔයාලට පුළුවන් මෙතන add to IE button එක click කරන්න. ඉතින් ඔයාලට පුළුවන් ඊට පස්සේ මෙතන start button එක ලබා දෙන්න. ඊට පස්සේ ඔයාලා සාර්ථකව මෙතනින් පෙන්නනවා ඔයාලා server එක හරහා ඔයාලගේ Zoom package එකෙන් unlimited free internet යන්න පුළුවන් විදියට connect වුණා කියලා. ඉතින් ඔයාලට පුළුවන් අපි කරපු process එක හරියද බලා ගන්න speed test එකක් කරලා බලන්න. ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙතන server එක තෝරලා තියෙන්නේ සිංගප්පූරු server එකක්. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ connection එක අනුව මේ speed එක වෙනස් වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් speed test එකක් කරලා බලන්න. Mbps 40 ගානකින් ඔයාලගේ පේනවා ඇති ස්පීඩ් එක download ස්පීඩ් එක පේනවා. ඒ වගේම ඉතින් ඔයාලට පේනවා ඇති upload එක Mbps 14කින් පේනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ Zoom package එක හරහා ඉතා ඉක්මනින් ඒ වගේම හොඳ connection එකකින් internet වැඩ කරගන්න.
ඉතින් ඔයාලට පුළුවන් ඔයාලා මේ ෆිල් කරගත්ත SSH ප්‍රොෆයිල් එක සේව් කරගන්න. ඉතින් ඔයාලට තියෙන්නේ ඔයාලා මෙතන ෆයිල් ගිහිල්ලා save as දෙන්න. ඉතින් save as දුන්නාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ කැමති ලොකේෂන් එක දීලා ඔයාලට save කරගන්න. ඉතින් save කරගත්තට පස්සේ මේ විදිහට තමයි ෆයිල් එක හැදෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලා ආයෙත් මේ software එක open කරාට පස්සේ ෆයිල් ගිහිල්ලා open ගිහිල්ලා ඔයාලගේ මේ ලොකේෂන් එකකින් මේ software එකට මේ ෆයිල් එක import කරගන්න. ඉතින් විශේෂයෙන් දෙයක් කියන්න ඕනේ ඔයාලා zoom package එක හරහා internet ගියාට පස්සේ ඒක disconnect කරලා ඔයාලා normal data වලින් internet යන්න ගත්තාම ඔයාලගේ browser එකෙන් ඔයාලගේ website වලට log වෙන්න බෑ. ඉතින් ඒකට හේතුවක් තමයි මේ ඔයාලගේ browser එකට මේ proxy add වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ proxy off කරගෙන ඔයාලට සාමාන්‍ය විදිහට ආයෙත් normal data වලින් internet යන්න. ඉතින් ඔයාලට සරලවම කරන් තියෙන මේ proxy off කරගන්න network and internet setting වලට ගිහිල්ලා ඔයාලට තියෙන මේ on වෙලා තියෙන proxy off කරගන්න. ඉතින් එතනින් පුළුවන් ඔයාලට ආයෙත් නැවත ඔයාලගේ normal data වලින් internet යන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. ඉතින් එහෙම වුණා නම් වීඩියෝ එක ලයික් එකක් දාන්න. ඒ වගේම මොන හරි තේරෙන්නේ නැති දෙයක් ඒ වගේම මේවා කරද්දී මොන හරි ප්‍රශ්නයක් වුණා නම් අනිවාර්යයෙන්ම පල්ලෙන් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න දිගටම කැමති කෙනෙක් නම් අපිව දැම්ම subscribe කරන්න. ඒ වගේම notification bell icon එක click කරලා තියාගන්න. එතකොට වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් ගන්න පුළුවන්. ඉතින් ආයෙත් අලුත් වීඩියෝ එකක් අරන් මේ බලාපොරොත්තු වෙන අදට මම සමු ගන්නවා. ඔයාලා හැමදෙනෙක්ටම සුබ දවසක්.